වියත් පුද්ගලයෝ විතරයි කියලා. ඇත්තටම ඇමතුමා දැන් පාර්ලිමේන්තුවේ ඉන්නේ වියත් පුද්ගලයෝ. දැන් ඔයා දන්නවද, දැන් ඔය ප්‍රශ්නේ අහන්න කලින් ඔයා වියත දන්නවද? වියත සහ වියත් කියන්නේ ඇමතුමා දෙකක්. ඔව්, වියත් සහ වියත කියන්නේ දෙකක්. ඒක ඇත්ත. මොකද වියත කියන එකේ බහුවචනේ වියත්. ඉතින් වියත් කියන්නේ මහපට ඇඟිල්ලේ මේ කොනේ ඉඳලා සුළු ඇඟිල්ලේ මේ කොනට ඕන තැනක ගිහින් තිබ්බොත් ඕකට කියන්නේ වියත. එහෙනම් ඔය වියත තියෙන අත් තියෙන කට්ටිය තියෙනවා නම් ඒ අත වියත. එහෙනම් ඔය අත් තමයි ඔය ඇඟිලි දෙක තියෙන අත් තියෙන ඔක්කොම තමයි පාර්ලිමේන්තුවේ තියෙන. එහෙනම් ඔක්කොම වියත් පුද්ගලයෝ තමයි.